සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අදත් ලස්සන පැකේජ් එකක් අරන් ආවා. මුලින්ම මෙන්න මේ ෆ්ලෑෂ් එක බලන්නකෝ. මෙන්න මේකේ රෝස පාටත් නෙමෙයි දම් පාටත් නෙමෙයි, මාර ලස්සන කලර් එකකින් ෆ්ලෑෂ් වෙලා තියෙන්නේ. ටිකක් දම් පාටට හුරු කලර් එකකින්. මාරම ලස්සනයි. මේ කඳේ කැකුලක් එනවා. කට් කරගන්නත් පුළුවන්. කට් මුල් දාලා තියෙන ලස්සන මෙන්න මේ ප්ලාන්ට් එක අවශ්‍ය කෙනෙකුට 5500කට ගන්න පුළුවන්. මාරම ලස්සන ෆ්ලෑෂ් එකක්. මෙන්න මෙයාව ඕන නම් WhatsApp message එකක් දාන්න. තවත් ගස් දෙකක පැකේජ් එකක් තියෙනවා. මෙන්න මේ ෆ්ලේම් එකයි මලයි කැකුලයි එක්ක තියෙන පාව එකයි. මෙන්න මේ ෆ්ලේම් එක කට් කරගන්නත් පුළුවන් ලස්සන ප්ලාන්ට් එකක්. කාවා එකත් කොළ ගොඩක් තියෙන ලස්සන ප්ලාන්ට් එකක්. ඉතින් මෙන්න මේ ප්ලාන්ට් දෙක 4500කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. ඒකටම තියෙනවා පොඩි පැළ පැකේජ් එකක්. ඒකට තියෙනවා ෆ්ලේම් පැළයක්, වයලට් ලව් එකක්, බුගටි රෙඩ් පැළයක් තියෙනවා, මනි ෆ්ලෑෂ් එකක් තියෙනවා, නිව් බැක් පැළයක් තියෙනවා. නිව් බැක් පැළේ නම් මෙන්න මෙහෙම තියෙන්නේ ලස්සන ප්ලාන්ට් එකක්. මේක ලස්සන බුගටි රෙඩ් පැළයක්. මේක ෆ්ලේම් එකක්. පඳුරට වගේ හැදෙන්න ඇවිල්ලා තියෙන මනි ෆ්ලෑෂ් පැළයක්. මේක ලස්සන වයලට් ලව් එකක්. මෙන්න මේ ප්ලාන්ට් පහක පැකේජ් එක රුපියල් 2500කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. මෙන්න මේ ලස්සන කැකුළු එක්ක පැකේජ් එකක් තියෙනවා. මෙයා බේබි පර්පල් එකක්. කැකුලක් එක්ක ලස්සන ප්ලාන්ට් එකක්. බලන්නකො කොළ ටික මාරම ලස්සනයි. ඒත් එක්කම තියෙනවා තද රෝස පාටට කැකුළ ඇවිල්ලා තියෙන ලිලි එකක්. ලස්සන ප්ලාන්ට් එකක්. ඒකටම තියෙනවා කැකුලක් එක්ක මනි ෆ්ලෑෂ් එකක්. කැකුළ ලස්සනට ෆ්ලෑෂ් වෙලා තියෙනවා. මේ කට් කරගන්නත් පුළුවන් මෙන්න මේ ලස්සනම ලස්සන මනි ෆ්ලෑෂ් එකයි. මේ බලන්නකො හැට මෙයත් කට් කරගන්න පුළුවන් බේබි පර්පල් එක. මෙන්න මේ ලිලි ප්ලාන්ට් එකත් කට් කරගන්න පුළුවන් ප්ලාන්ට් තුනක් තියෙන්නේ. මෙන්න මේ ප්ලාන්ට් තුනක පැකේජ් එක 3500කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. අද පැකේජ් ටිකට කැමති කෙනෙක් ඉන්නවා නම් 075 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.